කෑම එක හොඳයි කියන්නේ ඔය එන්න කියන්නේ. කවුද මේ කෑම එක එන්න. මේ කෑම කද්දි මෙතනට එන්න. කවුද මේ මේන්න ඈ තමුසේද මේ කෑම එක හැදුවේ? මම නේ සෑම් සර්. ආ උඹ කෑම එක හැදුවේ, කෑම එක හැදුවේ, කෑම එක හැදුවේ. මොනවද ඔය මේ හදලා තියෙන්නේ? වෙල් කක්මුට්ටෝ. පත පණුවෝ. එහෙම දේවල් නෙමේ. මෙව්ව කන්න පුළුවන් මිනිස්සුන්ට. නෑ. ඇත්ත කළුවා මල්ලි ඒ කරේ. අල ජෝගි දානවනේ මං ඒතර ප්‍රැන්ක් කියන්නේ කරන්න ගියේ. ආ චෙෆ් ගේ කනට ගැහුවේ ඇයි? මං ආයේ ප්ලේස් එකට බැහැලා ඉවරයි. මට ආයේ ෆොරින් කෙනෙක්වත් අරන් එතනට යන්න වෙන්නේ නෑ. මං විනාසයි. ෂේ. මං හිතුවේ අයියේ වෙල් කක්කුට්ටු ගෙනල්ලා බැදලා කියලා නේ අයියේ. වෙල් කක්කුට්ටු මිනිස්සුන්ට කන්න පුළුවන්ද කියන්නකෝ. උඹලා අප්ඩේට් නෑ. උඹලා සෝෂල් නෑ. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. බූරුවා. අයියේ එහෙම බයින්න එපා. ඉතින් කළුවට ඕවා ගැන දැනුම් තේරුම් නෑනේ. ඌ දන්නේ නෑනේ ෆ්‍රැන්ක්. අයියා දන්නවනේ කළුව ගමේ ඉන්න විදිහ. නෑ නෑ දැන් මම වාහනේ හරහට දාපු එකාට බැන්නේ. දැකද ඌ දාපු විදිය? අනිවාර්යෙන්ම ඌ ගමේ එකෙක් වෙන්න ඇති. එහෙම කොළඹ ඇවිල්ලා එහෙම මල් කෑල්ල වගේ වාහන පදින්න බෑ ගමේ උන්. ගමේ උන් තමයි මේක කන්නේ. ගමේ උන්. හරි හරි.